ලංකාවේ ඉඳන් කිසිම වියදමක් නැතුව ඩොලර් වලින් පඩියක් ගන්න ඔයාටත් ඕනේද? එහෙනම් මේ වීඩියෝ එක ඒ ඉවර වෙනකම් බලන්න. අද මම කියලා දෙන්නේ ඒකට තියෙන හොඳම විදිය ගැන. ඔයාගේ ලැප්ටොප් එකෙන් ලෝකයත් එක්ක ගනුදෙනු කරලා සල්ලි හොයන්න පුළුවන් හොඳම විදිය තමයි ෆ්‍රීලෑන්සිං. මුලින්ම ඔයා දක්ෂ මොන වගේ වැඩවලටද කියලා බලන්න. ග්‍රැෆික් ඩිසයින්, රයිටිං වගේ ඕනම දෙයක් වෙන්න පුළුවන්. ඊළඟට Upwork හරි Fiverr වගේ සයිට් එකක හොඳ ප්‍රොෆයිල් එකක් හදලා ඔයාගේ හැකියාවන් ලෝකයටම පෙන්වන්න. පළමු ප්‍රොජෙක්ට් එක සාර්ථකව කරලා ඩොලර් වලින් ඔයාගේම ආදායමක් ගන්න අදම පියවරක් තියන්න. මුලදී තරඟය වැඩි. සමහර විට ජොබ්ස් ලැබෙන එක පරක්කු වෙන්න පුළුවන්. ඒත් ඔයා අතහරින්න එපා. ඔයාගේ පෝට්ෆෝලියෝ එක තමයි ඔයාගේ බලය. පරණ කරපු වැඩ එකතු කරලා ආකර්ෂණීය ප්‍රොෆයිල් එකක් හදන්න. පොඩි වැඩවලින් පටන් අරන් පස්සේ ලොකු ප්‍රොජෙක්ට්ස් වලට එහෙමත් නැත්නම් ඒජන්සි එකක් මට්ටමට යන්න පුළුවන්. වැදගත්ම දේ අදම පටන් ගන්න එක. මේ ගැන සම්පූර්ණ වීඩියෝ එකක් ඕනේ නම් දැම්ම පහලින් කොමෙන්ට් කරන්න. ඊ මනි මාස්ටර් එක්ක දිගටම ඉන්න.